ආයිබෝවන් පුංචි අපේ දුවල පුතාලා හැම කෙනෙකුටම. පුතේ අද ඉඳලා ඔයාලට පාඩම් මාලාවක් කරනවා. මේ පාඩම් මාලාව මේ සැරේ ශිෂ්‍යත්ව ලියන්න ඉන්න අපේ දරුවන්ට වගේම අපේ අනිත් දරුවන්ටත් ඉතා වැදගත් පාඩම් මාලාවක්. ඉතින් අපි ඉංග්‍රීසි ඉගෙන ගන්නකොට අපි වචන ගොඩක් දැනගන්න ඕනි. වචන කිව්වම ගොඩක් දේවල් තියෙනවා. verbs ක්‍රියාපද, nouns නාමපද, adjectives නාම විශේෂණ, adverbs ක්‍රියා විශේෂණ, ඔහොම ගොඩක් දේවල් තියෙනවා. නමුත් අපි මුලින්ම බලමු verbs කියන්නේ මොනවද කියලා. verbs ක්‍රියාපද. එතකොට අපිට කතා කරන්න, ඒ වගේම ලියන්න මේ හැම දෙයකටම අපිට වචන ඕනි. ඉතින් ක්‍රියාපද අපි දැනගන්නම ඕනි. මේ දේවල් පුංචි දරුවන්ටත් ලිව්වේ නැති වුණාට කනට හුරු වෙනවා නම් මේ වචන ඉතාම හොඳයි. අපි ස්පෝකන් ඉංග්‍රීසි ක්ලාස් එකේදීත් පුංචි දරුවන්ට මේ දේවල් කරන නිසා මම හිතනවා මෙතනට සහභාගී වෙන්නේ ඒකට සහභාගී වෙන්නේ නැති කෙන දරුවෙක් ඉන්නව නම් ඒ දරුවන්ට උනත් මේ දේ හරහා තව දේවල් තමන්ගේ දැනුමට එකතු කරගන්න පුළුවන් කියලා. Okay, let's start the lesson. Verbs ක්‍රියාපද go. Go කියන්නේ යනවා. අපිට මේක ඉන්ස්ට්‍රක්ෂන් එකක් විදිහට දෙන්න පුළුවන්. go යන්න යන්න. හැබැයි අපි මෙතන ලියලා තියෙන්නේ go යනවා. ක්‍රියාපද go කියන්නේ යනවා කියන එක. come එනවා. come එනවා. eat කනවා. eat කනවා. drink බොනවා. drink බොනවා. read කියවනවා. read කියවනවා. write write ලියනවා. ලියනවා. make make හදනවා. හදනවා. draw draw අඳිනවා. අඳිනවා. අඳිනවා කියන්නේ පුතේ රූප අඳිනවා ඒ වගේ දෙයක්. අපි ඇඳුම් අඳිනවට කියන එක නෙවෙයි මෙතන. චිත්‍ර රූප අඳිනවා කියන අදහස තමයි මෙතන draw කියලා තියෙන්නේ. ඇඳුම් අඳිනවට අපි කියන්නේ wear. W E A R wear. ඒ ඇඳුම් පැළඳුම් අඳිනවට තමයි එතන wear කියලා කියන්නේ. color color පාට කරනවා. cook උයනවා. cook උයනවා. wash wash සෝදනවා. brush brush මදිනවා. speak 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 කතා කරනවා. speak කතා කරනවා. fly fly පියාඹනවා. පියාඹනවා. cry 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 අඬනවා. අඬනවා. ඔයාලට පුළුවන් පොතක් අරගෙන මේ verbs ටික ලියාගන්න. ලියලා සිංහල තේරුමත් ලියාගන්න පුළුවන්. ලියාගෙන පුතේ ඔයාලා මෙතනින් වචන දවසට කීපයක් ගානේ පාඩම් කරන්න. පාඩම් කරලා give dictation to your parent or your sibling. sibling කියන්නේ වාගේ අක්කට හරි අයියට හරි dictation දෙන්න පුළුවන්. මොකද අපි මේ වගේ ස්පෙලිං දැනගෙන ඉන්න ඕනි. ඉතින් ඒක නිසා පාඩම් කරන එක වැදගත්. හරි පුතේ. අපි ක්‍රියාපද 15ක් දැන් ඉගෙන ගත්තා. Now I am going to teach you a sentence pattern. දැන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ sentence pattern එකක්. වාක්‍ය රටාවක්. අපි මේ වාක්‍ය රටාව පටන් ගන්නේ let's කියලා. let's කියන්නේ අපි මොනවා හරි දෙයක් කරමු කියන එකට. මොනවා හරි දෙයක් කරන්න සජෙස්ට් කරනවා, යෝජනා කරනවා. අපි යමු, අපි නටමු, අපි කමු, ඒ විදිහට.
මේ let's කියලා පටන් ගන්න වාක්‍යයක් අපි සිංහලෙන් ලියද්දී ඒක අවසන් වෙන්නේ මු යන්නේ. මු. අපි කරමු, අපි නටමු, අපි දුවමු, අපි උඩ පනිමු අන්න ඒ විදිහට. ඒක නිසා තමයි ටීචර් මෙතන මු කියලා ලියලා තියෙන්නේ. දැන් අපි ශිෂ්‍යත්ව ලියන දරුවන් මේව පටල ගන්න එපා. සමහර අය මේව පටල ගන්නවා. let's දැම්මම කොහොමද? shall දැම්මම කොහොමද? ඉතින් ඒක නිසා දැන් ආයෙම මතක් කරගන්න අපි let's කියලා පටන් ගන්න වාක්‍ය එන්නේ මු කියලා තමයි අවසන් වෙන්නේ. let's go අපි යමු. let's go අපි යමු. let's play අපි සෙල්ලම් කරමු. අපි සෙල්ලම් කරමු. let's read දැන් ටීචර් මෙතන let's කියන එක ලිව්වේ නැහැ. ඔයාලා හදන්න ඕනේ මේ විදිහට. let's read අපි කියවමු. දැන් තනියම ලියද්දී ඔයාලා හොඳට මතක තියාගන්න ඕනේ පුතේ. මෙන්න මේ ලියනකොට LET apostrophe උඩට කර්මා එකක් දාලා තමයි S අකුර දාන්නේ. ඒ කර්මා එක ලියනකොට LET මෙන්න මෙහෙම පොඩි කර්මා එකක් දාලා apostrophe අපි ඒකට කියනවා. let's කියලා දාලා තමයි පටන් ගන්න. let's කියන එකේ තේරුම let us කියන එක තමයි අපි contract කරලා කෙටි කරලා let's කියලා දාන්නේ. එතකොට let's read අපි කියවමු. let's draw අපි අඳිමු. let's color අපි පාට කරමු. මේ විදිහට ඔයාලා ඉස්සෙල්ලා අපි කියලා දීපු අපි ඉගෙන ගනිපු ක්‍රියාපද 15න් ඔයාලට let's දාලා ලියන්න පුළුවන් sentences අරගෙන පොතේ ඔයාලගේ ලියන්න. ලියලා කියවන්න. මොකද ටීචර් ඉස්සෙල්ලා ඒ වගේ සිංහල තේරුමත් එක්ක ඉගෙනනවානේ. ඉතින් ඒක නිසා ඒ ටිකත් බලලා තනියම හදන්න. පුතේ මේක අපි තනියම කරන්න ඕනි. අපි හිතන්න ඕනි මේක කොහොමද එන්නේ? මේ උදාහරණ බලන්න මේක ෆලෝ කරගෙන තනියම කරන්න try කරන්න. චුට්ටක් අමාරු වුණොත් ඔයාලගේ අම්මලාගෙන් උදව්වක් ගන්න. එහෙම නැත්නම් try කරන්න හැම වෙලාවෙම තනියම මේක කරන්න. හරි පුතේ. අපි ඊළඟට යනවා තවත් sentence pattern එකකට. shall කියලා. දැන් අපි ඉස්සෙල්ලා ඉගෙන ගත්ත let's කියන එක දැන් ඉගෙන ගන්න shall කියන එක. This is the second sentence patterns that we are going to learn. shall කියලා පටන් ගත්තොත් ඒක අපි මොනවා හරි දෙයක් කරමුද කියන තමයි අහන්නේ. එතකොට සිංහල වාක්‍ය ලියනකොට අනිවාර්යෙන් මේක ඉවර වෙන්න ඕනේ මුද කියන වචනේ. Then look at these examples. Shall we go? Shall we go? අපි යමුද? අපි යමුද? Shall we go? අපි යමුද? Shall we play? Shall we play? අපි සෙල්ලම් කරමුද? Shall we play? අපි සෙල්ලම් කරමුද? දැන් අපිට යාළුවෙකුගේ නමක් කියලා අහන්න පුළුවන්. දසුන් shall we play? දසුන් අපි සෙල්ලම් කරමුද? Shall we dance? Shall we dance? අපි නටමුද? Shall we eat? I'm hungry. Shall we eat? මට බඩගිනි. Shall we eat? අපි කමුද? Shall we කියලා දැම්මොත් මුද කියලා අවසන් වෙන්න ඕනි. හරි. දැන් ඔයාලා මේ sentences ටිකත් මේ sentence pattern එකට අදාළ ටිකත් ලියාගෙන ඉස්සෙල්ලා දීපු verbs වලින් මේ pattern එකට දාලා හදන්න පුළුවන් කීපයක් හදන්න ඕනි. හොඳද? ඊට පස්සේ ඔයාලා මේක කටින් කියලා පුරුදු වෙන්න ඕනි. Shall we help? අපි උදව් කරමුද? Shall we color? අපි පාට කරමුද? ඒ වගේ ඔයාලට එක එක දේවල් හදන්න පුළුවන්. ඒක නිසා තනියෙන් ඒ ටිකත් හදන්න try කරන්න. මම කිව්වා වගේ පොඩ්ඩක් උදව්වක් ඕනේ වුණොත් අම්මලාගෙන් උදව්වක් ගන්න පුළුවන්. මේ ටික ඔයාලා කරලා තියන්න. අපි ඊළඟ වීඩියෝ එකකින් ආයෙම හමු වෙමු. Bye.